හරි අයිබෝන් ළමයි. ඉතින් අපි අද සාකච්ඡා කරමු අපේ පළවෙනි 10 minute GK paper එක. Zoom එකේ ගැටලුවක් නිසා Zoom එකෙන් log වෙන්න බෑ. ඒ නිසා තමයි ඔයගොල්ලත් එක්ක මෙහෙම වීඩියෝ එකකින් සම්බන්ධ වෙන්නේ. හරි. බලන්න පුතේ පළවෙනි ප්‍රශ්නේ. පළවෙනි ප්‍රශ්නේ අහනවා ලංකාවේ ප්‍රථම චිත්‍රපටය කුමක්ද? එතකොට ලංකාවේ පළවෙනියටම හදපු ෆිල්ම් එක නේ. මොකද්ද? දන්න උත්තරය ලේසි ප්‍රශ්නයක්. කඩවුණු පොරොන්දුව. ලංකාවේ පළවෙනි චිත්‍රපටය තමයි කඩවුණු පොරොන්දුව. 1947 ජනවාරි 21 තිරගත වෙච්ච චිත්‍රපටයක්. හරි කඩවුණු පොරොන්දුව. හරිද? එතකොට ඒක තිරගත වුණේ කොළඹ කින්ස්ලි සිනමා හලේ තමයි මේ චිත්‍රපටය තිරගත වුණේ. රයිට්? එතකොට උත්තරේ එන්නේ කඩවුණු පොරොන්දුව. අර දේවල් පොඩ්ඩක් ලියා ගන්න. දිනය 1947 ජනවාරි 21 හරි 1947 ජනවාරි 21 තිරගත වුණේ කොළඹ කින්ස්ලි සිනමා ශාලාවේදී. හරි. රයිට් එතකොට ඔන්න තව කියන්නම් තව පොඩි දේවල් ටික. ප්‍රධාන චරිත ගත්තේ රුක්මනී දේවී සහ එඩී ජයමාන්න. හරි රුක්මනී දේවී සහ එඩී ජයමාන්න තමයි ප්‍රධාන චරිත. ප්‍රධාන නළුවා සහ නිළිය. හරි නේද? දැන් ඔයාලට මේ පේපර් එක මම අද ලියන ටයිම් එක දීලා සාකච්ඡා කරන්න හිටියේ. අනපේක්ෂිත විදිහට Zoom එකේ ගැටලුවක් වුණ නිසා තමයි මෙහෙම ඔයගලන්ට වීඩියෝ එකකින් මේක සාකච්ඡා කරන්න උනේ. හරි. බලන්න පුතේ දෙවැනි ප්‍රශ්නේ. ලොව ඉතා ප්‍රසිද්ධියටපත් වූ අම්මා කෘතියේ කතුවරයා කවුද? එතකොට මේක රුසියානු කතාවක් නේද? රුසියාවේ මැක්සිම් ගෝකි කියන කතුවරයාගේ කතාවක් තමයි මේ අම්මා කියලා කියන්නේ. හරි? මැක්සිම් ගෝකි. එතකොට ඇත්තටම එයාගේ නම මැක්සිම් ගෝකි නෙමෙයි. ඔය ගෝකි කියලා කියන්නේ අන්වර්ථ නාමයක්. හරි? එයාගේ ඇත්තම නම සම්පූර්ණ නම මැක්සිම් ගෝකි නෙමෙයි. රයිට්? අපි එයාගේ මේ නමත් පොඩ්ඩක් ලියාගමුද? හරි? එයාගේ නමත් ලියා ගන්න. විනාඩියක් දෙන්න. හරි ලියා ගන්න. ඇලෙක්සී මාකුරු කියන්න. ALEXEI. දැන් මැක්සිම් ගෝකි තමයි උත්තරේ. හරි? හරි. මෙයාගේ සම්පූර්ණ නම මේ කියන්නේ ඇලෙක්සී මැක්සිමෝවිච්. අකුරු කියන්න ලියා ගන්න. MAXIMOVICH. මැක්සිමෝවිච් පෙස්කෝව්. හරි? PESHKOV. PESHKOV. එයාගේ ඇත්ත නම ඒක. හරි? මැක්සිම් ගෝකි. ගෝකි කියන්නේ යාට දාපු අන්වර්ථ නාමයක්. රයිට්? හරි. ඊළඟ ප්‍රශ්න බලන්න පුතේ. ඊළඟ ප්‍රශ්නේ අපි අහනවා ප්‍රශ්න අංක 3. ලෝකයේ බහුලතම ලෝහය කුමක්ද? ලෝකයේ බහුලතම වැඩිපුරම තියෙන ලෝහය අහන්නේ. හරි? දැන් ලෝකයේ බහුලතම ලෝහය නම් ඇලුමිනියම්. හරිද? පෘථිවි කබලේ 8ක් විතර තියෙන ඇලුමිනියම්. හරි. ඒතකොට ඒක තමයි ලෝකයේ බහුලතම ලෝහය. හරි අපිට වැඩිපුරම හොයාගන්න පුළුවන් ලෝහය ඇලුමිනියම්. එතකොට යාගේ මේ සංකේතය ඇහුවොත් සමහරවිට එක්සෑම් එකට අහන්න පුළුවන්. එහෙම ඇහුවොත් AL ඇලුමිනියම් කියන එකේ සංකේතය AL. හරි? එතකොට capital A simple L ඇලුමිනියම්. right? හැබැයි මෙහෙම ප්‍රශ්නයක් අහන්න පුළුවන් පුතේ. සමහරවිට අහන්න පුළුවන් පෘථුවියේ බහුලතම ලෝහය. දැන් පෘථුවිය ගත්තොත් පුතේ දැන් ලෝකය ගත්තොත් දැන් ඔහොමනේ. මෙහෙම ලෝකය තියෙනවා නම් මෙතන තියෙන තුනීම ලේයර් එකක් කබොල කියලා. ක්‍රස්ට් එක earth crust.
හරි ඔම තුනීලේ එකක් තියෙන කකුල කියලා. මැද තියෙන ප්‍රාවරය කියලා ප්‍රාවරණය ඇතුලෙන් තියෙන හරය. හරි දැන් මේක තමයි ක්‍රස්ට් එක කබුල අපි ඉන්නේ ඕකේ. හරිද? ඒතර මේකේ වැඩිපුරම තියෙන ඇලුමිනියම්. ඕකේ වැඩිපුරම තියෙන ඇලුමිනියම්. ඊළඟ මේ හරය ගත්තොත් මෙන්න මේකේ වැඩිපුරම තියෙන පුතේ යකඩ. හරිද? ඒතර පෘථුවියේ ඇත්තරම් බහුලවම තියෙන ලෝහය තමයි යකඩ. හැබැයි මේකේ අහල තියෙන ලෝකයේ සුලභතම ලෝහයනේ. ඒතර ලෝකයේ සුලභතම ලෝහය විදිහට අපිට ඇලුමිනියම් ගන්න පුළුවන්. හරි? අරක චුට්ටක් මතක තියාගන්න. හරි පෘථුවියේ වැඩිපුරම තියෙන්නේ යකඩ. හරිද? පෘථුවියේ වැඩිපුරම තියෙන්නේ යකඩ. පෘථුවියේ කියලා ගත්තොත් යකඩ. හරිනේ? ඒතකොට මේ ප්‍රශ්නෙට සමහර වෙලාවට එහෙම අර පෘථුවිය කියලා ආවොත් අර විදිහට තමයි උත්තරේ ගන්න ඕනේ. ඒ අමතර දේවලු චුට්ටක් ලියාගමු. හරි? ඔහොමම ලියාගන්න එක දැන් වීඩියෝ එකක් ඉඳන් නවත්තලා ලියාගන්න පුළුවන් නේ. රයිට්. 4 හෙක්ටාරයකට වැඩිම VS අස්වැන්නක් ලබා දෙන රට. ඒතකොට හෙක්ටාරයකට පුතේ වැඩිම අස්වැන්නක් ලබා දෙන ඕස්ට්‍රේලියාවයි. හරි ඕස්ට්‍රේලියාවේ නව තාක්ෂණික ක්‍රමත් එක්ක හෙක්ටාරයකට ටොන් 10ක් වගේ අස්වැන්නක් ලබා ගන්න පුළුවන්. හරි? ඒතකොට වැඩිම VS ඒක ලියාගමුකෝ. ඕස්ට්‍රේලියාව තමයි උත්තරේ. හරි? මීට අමතරව මේ ඔයිට ටිකක් ළඟින් යනවා. තව ගත්තොත් ඕස්ට්‍රේලියාවයි තව ගන්න පුළුවන් ඊජිප්තුව. ඊජිප්තුවෙත් එහෙමයි. හරි ඊජිප්තුව හැබැයි වැඩිම කෙනා ඕස්ට්‍රේලියාව ඊජිප්තුවත් ඊට සමානව ඉන්නවා. මෙහෙම ඇහුවොත් විභාගෙට වැඩිම වී නිෂ්පාදනයක් කරන රට චීනය. හරි වැඩිම නිෂ්පාදනයක් කරන්නේ චීනය. හරිද? ඒතර වැඩිම අපනයනයක් කරන්නේ ඉන්දියාව. හරි? ඒ ප්‍රශ්නේ අපි ලොකු ඒරියා එකක් කවර් කරගමු. හරිද? එතකොට වැඩිම නිෂ්පාදනයක් කරන්නේ සාපේක්ෂව අර සමස්ත රටේ නිෂ්පාදනය වී නිෂ්පාදනය වැඩිම චීනයේ. හරි වැඩිම වී අපනයනය කරන රට ඉන්දියාව. හරිද? එතකොට හෙක්ටයාරයකට වැඩිම අස්වැන්නක් ලබා දෙන්නේ ඕස්ට්‍රේලියාව ඊට පස්සේ ඊජිප්තුව. වැඩිම ඕස්ට්‍රේලියාව හෙක්ටයාරයකට ටොන් 10ක් වගේ අස්වැන්නක් ලබා දෙනවා. පහ ශ්‍රී ලංකාවේ යෝන් වියේ පසුවන්නන් වෙනුවෙන් පිහිටුවන ලද මහරගම පිහිටි ආයතනය කුමක්ද? හරි. එතකොට උත්තරේ ජාතික තරුණ සේවා සභාව. ජාතික තරුණ සේවා සභාව. හරි. ජාතික තරුණ සේවා සභාව. right. ඒතර ඔය වෘත්තීය පුහුණු කටයුතු හරි ඒ වගේ දේවල් වලින් තරුණයෝ දිරි ගන්නවන්න හදපු ආයතනයක් තමයි ජාතික තරුණ සේවා සභාව කියලා කියන්නේ. ප්‍රශ්න අංක 6. දැනට ක්‍රියාත්මක වන ජීවන වියදම් දර්ශකය ගණනය කිරීම සඳහා පාදක කරගත් වර්ෂය. දැන් අතීතේ නෝක ගත්තේ පුතේ 1952. හරි. ඔක US වල ගත්තේ 1952. දැන් ගන්න 1982 84. හරි. 1982 84 තමයි දැන් ගන්න. හරිද? 82 84. හරි. තවත් පොඩි අමතර දෙයක් කියන්න. ලංකාවේ හරි කොළඹ පාරිභෝගික මිල දර්ශකය ගත්තොත් දැන් කොළඹ පාරිභෝගික මිල දර්ශකය ගත්තොත් ඒකට පාදක වෙච්ච වර්ෂය තමයි 2021. ඒකත් පොඩ්ඩක් ලියා ගන්න. කොළඹ පාරිභෝගික මිල දර්ශකයට පාදක වෙලා තියෙන්නේ 2021 කියලා. හරි කොළඹ පාරිභෝගික මිල දර්ශකයට පාදක වෙලා තියෙන්නේ 2021. right. ඊළඟ අහනවා පුතේ ලොව ප්‍රථම ඉංග්‍රීසි පුවත්පත. හරි ලොව ප්‍රථම ඉංග්‍රීසි පුවත්පත තමයි The Oxford Gazette. හරි The Oxford Gazette. අකුරු කියන්නද? The the Oxford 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 Gazette GAZETTE හරි එතකොට ආරම්භක දිනයක් දාගන්න 1665 නොවැම්බර් 7. හරි 1665 නොවැම්බර් 7. ඕක තමයි ලොව ප්‍රථම ඉංග්‍රීසි පුවත්පත. හරි ලොව ප්‍රථම ඉංග්‍රීසි පුවත්පත තමයි The Oxford Gazette කියලා කියන්නේ. ඔයාගේ මෙහෙම ඇහුවොත් පුතේ හරිද? ඔයාගේ මෙහෙම ඇහුවොත් ප්‍රථම දිනපතා ඉංග්‍රීසි පුවත්පත එහෙම අහන්නත් පුළුවන්. හරි දැන් මම ඕකේ අහන්න පුළුවන් වපසරිය තා පොඩ්ඩක් කියන ඔයාට.
හරි ඔයාගෙන් අහන්න පුළුවන් ලෝක ප්‍රථම දිනපතා ඉංග්‍රීසි පුවත්පත. හරිද? ඒකට එන්නේ The Daily Courant. ඒකත් ලියලා තියාගන්න. ලෝක ප්‍රථම දිනපතා ඉංග්‍රීසි පුවත්පත තමයි පුතේ මොකද්ද? The Daily Courant. මම අකුරු කියන්නම් the the Daily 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 Courant COURANT The Daily Courant. ඒක දිනපතා පුවත්පත. හරි? The Daily Courant. 8 වෙනි ප්‍රශ්නේ අහනවා Big Ben ඔරලෝසුව පිහිටියේ කොහෙද? හරි? Big Ben ඔරලෝසුව පිහිටියේ කොහෙද? ලියන්න බ්‍රිතාන්‍යයේ ලන්ඩන් නුවර. හරි? බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තු ගොඩනැගිල්ල අසල තියෙන්නේ. බ්‍රිතාන්‍යයේ ලන්ඩන් නුවර. බ්‍රිතාන්‍යයේ ලන්ඩන් නුවර. හරි? දැන් ඕක මේ අර ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ බිග් බෙන් උනාට පුතේ ඇත්තටම ඕකේ නම තමයි ද එලිසබෙත් ටවර්. හරි බිග් බෙන් ඔරලෝසු කුළුනේ හරි නම තමයි යාලා දාපු නම තමයි ද එලිසබෙත් ටවර්. ඒක තමයි යාලා ඇත්ත නම. හරි හැබැයි ඕක ප්‍රසිද්ධ වුණේ බිග් බෙන් කියලා තමයි ප්‍රසිද්ධ වුණේ. හරි බිග් බෙන් කියලා ඕකේ 2017 වගේ ඉඳන් අවුරුදු 5ක වගේ නවීකරණ කටයුත්තක් තිබුණා. දැන් ඒක අර ඒ නවීකරණ කාලේ ඕකේ බෙල් එක වැදුන්නේ නැහැ. හරි බෙල් එක වැදුන්නේ නැහැ. දැන් ආයේ ඒක යථා තත්ත්වයට පත් කරලා තියෙනවා අවුරුදු 5කට විතර පස්සේ 2017 ඉඳලා. හරි රයිට්. ඔන්නගේ විවෘත කරපු දවසත් මම කියන එකත් ලියා ගන්නකො. විවෘත කරේ 1859 මැයි 31. හරි බිග් බෙන් ඔරලෝසු කුළුණ නැත්තම් ද එලිසබෙත් ටවර් කියන එක විවෘත කරේ 1859 මැයි 31. හරි 1859 මැයි 31. 1859 මැයි 31. හරි උස අඩි 96ක් වගේ වෙනවා ඔගේ. හරිද උස අඩි 96ක් විතර සෝරි උස මීටර 96 අඩි නෙමෙයි. උස මීටර 96ක් විතර වෙනවා. උස මීටර 96ක් විතර වෙනවා. රයිට් ඊළඟට අහනවා ප්‍රශ්න අංක 9 ශ්‍රී ලංකාවේ ප්‍රථම පුරාවිද්‍යා ගවේෂණයේ යෙදුණු පුද්ගලයා කවුද? ලංකාවේ පළවෙනි පාරට පුරාවිද්‍යා ගවේෂණයේ යෙදිච්ච කෙනා අහන්නේ. හරි ලියන්න උත්තරේ HCP Bell. හරි HCP Bell. හරි ලියන්න HCP Bell. HCP Bell. යා තමයි ලංකාවේ පුතේ පළවෙනි පුරාවිද්‍යා කොමසාරිස්වරයාත් එයාම තමයි. හරි ඒ ඔය බෙල් මහත්තයම තමයි ලංකාවේ පළවෙනි පුරාවිද්‍යා කොමසාරිස්වරයා. ඒකත් පොඩ්ඩක් ලියලා තියාගන්න. හරි ලංකාවේ ප්‍රථම පුරාවිද්‍යා කොමසාරිස්වරයා. ඔක ඒක පත් උනේ 1890 තමයි පත් වීම හම්බුනේ. හරි ලංකාවේ ප්‍රථම පුරාවිද්‍යා කොමසාරිස්වරයාත් එතුමම තමයි. හරිද? රයිට්. තවන ලියලා තියාගන්න අනුරාධපුර පොළොන්නරුව සීගිරිය වගේ ස්ථානවල කැණීම් ආරම්භ කළා කියලාත් ලියන්න. හරි විධිමත් ලෙස හොඳේ අනුරාධපුර පොළොන්නරුව සීගිරිය ප්‍රදේශවල විධිමත් ලෙස කැණීම් කටයුතු ආරම්භ කළා. ඒකත් පොඩ්ඩක් ලියලා තියාගන්න. රයිට් ප්‍රශ්න අංක 10 සමාජවාදී සෝවියට් සමූහාණ්ඩුව නිදහස් දේශයන් 15කට වෙන්නෝයේ කවර වර්ෂයේදීද? හරි. ඒතර සෝවියට් සමූහාණ්ඩුව බිඳිලා නිදහස් දේශයන් 15කට වෙන් වුණා. හරි. සෝවියට් සමූහාණ්ඩුව බිඳිලා නිදහස් දේශයන් 15කට වෙන් වෙච්ච වසර අහන්නේ. හරි. ලියන්න උත්තරේ 1991. 1991. හරි. හරියටම හිතුවා 1991 දෙසැම්බර් 26. හරි දෙසැම්බර් 26. හරිද?
දැන් ඔය ඒකේ හිටපු පාලකයා මිහායිල් ගොර්බචෝව් කියන කෙනා ඊට කලින් දවසේ කියන්නේ 1991 දෙසැම්බර් 25 අස් වුණාට පස්සේ එයාගෙන් පස්සේ තමයි මේ ඔය දුරෙන් ඉල්ලාස් වුණාට පස්සේ තමයි සෝවියට් සමූහ ආණ්ඩුව රටවල් 15කට බෙදුනේ. හරි. ඒ රටවල් 15 නම් දැනගන්න උවමනාවක් නැහැ. හරි. ඔය උස්බෙකිස්තානය, කසකස්තානය, ජෝර්ජියාව හරිද ඔය වගේ රටවල් 15කට බෙදුණා. හරි. බෙලරුස් ඒ වගේ රටවල් 15කට බෙදුණා සෝවියට් සමූහ ආණ්ඩුව. හරි. එතකොට පුතේ ඔන්න අපේ පළවෙනි පේපර් එකේ පළවෙනි GK පේපර් එකේ ප්‍රශ්න 10 අපි සාර්ථකව සාකච්ඡා කරලා අවසන්. මොකද වීඩියෝ එකක් විදිහට දාන නිසා ටක් ගාලා උත්තර ටික කිව්වේ. ඔයාලට නවත්ත ලියන්න පුළුවන් නිසා. හරි. එතකොට හෙට අපි කතා කරමු මේකේ දෙවෙනි පේපර් එකේ. එතකොට දැන් චූටි දැනුවත් කිරීමක් කරන්න ඕනේ. දැන් මුල් දවස් ටිකේ ඔයාලට මුල් සතියක් දවස් 10ක් විතර දිනපතා ප්‍රශ්න 10 ගානේ වගේ තමයි අපි දෙන්නේ. මොකද ලොකු බල්ක් එකක් දෙන්න බැරි නිසා තාම මුලනේ. හරි. ඊට පස්සේ අපි ප්‍රශ්න 15 20 වගේ ප්‍රමාණයක් වැඩි කරගෙන යමු. හරි. ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් ඉල්ලන්න තියෙනවා. ඒ තමයි පුතේ. හරිද? මේ ප්‍රශ්න 10 හෙට දවස් ඇතුළත හොඳට බලන්න. හරි. හොඳට බලන්න. හොඳට බලලා ඒ උත්තර ටික ඔලුවට දාගන්න. මොකද එකපාරට ලොකු බල්කයක් අපි ඔලුවට දාගන්න බෑ. ඒක තමයි ඇත්ත කතාව. මොකද විභාගය කිට්ටු කරලා අන්තිම දවසට මම ප්‍රශ්න 1000ක් කරත් වැඩක් නැහැ. ඊයේ මම කියපු දේම තමයි අදත් කියන්නේ. හරි. විභාගය කිට්ටු කරලා මම ප්‍රශ්න 1000ක් ඔයාලට කරත් වැඩක් නැහැ. ඔයාලා ඔලුවට ඒ දේවල් යන්නේ නැහැ. ඒ නිසා අපි දිනපතාම GK ටික කතා කරලා දිනපතා IQ ටික කතා කරලා ඒ ටික පොඩ අපි බිල්ඩ් අප් කරගෙන යමු. හරි. එහෙනම් ඊළඟ ප්‍රශ්නත් එක්ක අපි හෙට හමු වෙමු. එහෙනම් හෙට පේපරෙත් අද මම දානවා. හරි. ඒකටත් උත්තර ලියලා ලෑස්ති කරලා තියාගන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා WhatsApp හරහා යොමු කරන්න. ඒකට උත්තර ලබා දෙන්න. හරි. එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක්.